සුබ දවසක් කියලා පිළිගන්නවා SL ක්‍රිකට් ස්පේස් සමග එක්වුණු ඔබ සියලු දෙනාම. ක්‍රිකට් ක්‍රීඩාව හා බැඳි අපූරු කතා රසක් අතරින් අද අපි කතා කරන්නේ ක්‍රිකට් ක්‍රීඩාවේ යෙදෙන අතරතුර සහ විශ්‍රාමයන්ෙන් අනතුරුව වෙනස්ම රැකියාවන් සඳහා යොමු වූ ලෝක ප්‍රකට ක්‍රිකට් ක්‍රීඩකයන් පිළිබඳව අපූරු විස්තරයක්. වීඩියෝ අවසන් වන තෙක් රැඳී සිටින ලෙස ආරාධනා කරන අතර මෙවැනි ක්‍රිකට් වීඩියෝ දිනපතා නැරඹීමට ඔබත් කැමතිනම් දැන්ම අපිව subscribe කරන්න. අංක 10 කර්ට්ලි ඇම්බ්‍රෝස් බටහිර ඉන්දිය කොදේ උදේශයෙන් බිහිවූ හොඳම වේගපන්දු යවන්නා කවුද කියා ඇහුවොත් අවිවාදයෙන්ම සර් කර්ට්ලි ඇම්බ්‍රෝස්ගේ නම කියවෙනවා. ටෙස්ට් කඩලු 405ක් සහ එක්දින කඩලු 225ක් බිඳදමා ඇති ඇම්බ්‍රෝස් 90 දශකයේදී පිතිකරවන දන ගැස්සූ අධිවේගී වේගපන්දු යවන්නෙක්. නමුත් ඔහු 2000 වර්ෂයේදී ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගත් පසු වෙනස්ම ශාස්ත්‍රයකට සංක්‍රමණය වුණා. ඒ ගිටාර් වාදකයෙකු ලෙස බග් බෑඩ් රෙඩ් සහ ද බෑල්ඩ් හෙඩ් යන සංගීත කණ්ඩායම්වල නිත්‍ය වාදක ශිල්පියෙකු ලෙසයි. ඇම්බ්‍රෝස් කියති නර්තන සහ සංගීත කුසලතාවලින් එරට සංගීත ලෝලීන් අමන්දානන්දයට පත් වුණා. අංක 9 සර්විය ඩොහාටි ඔස්ට්‍රේලියාව සමග 2015 ලෝක කුසලාන ජයග්‍රාහී ක්‍රීඩකයෙකු සහ ඔස්ට්‍රේලියාව වෙනුවෙන් තරඟ රැසක් ක්‍රීඩා කළ ක්‍රිකට් ක්‍රීඩකයෙකු වන සර්විය ඩොහාටි 2017 දී ක්‍රිකට් ක්‍රීඩාවෙන් විශ්‍රාම ගැනීමෙන් පසු වඩු වැඩ ආරම්භ කිරීම ඇත්තෙන්ම පුදුමයට කරුණක් බවට එවකට පත් වුණා. වම දඟපන්දු යවන ඩෝටි ටෙස්ට් තරඟ 4ක්, එක්දින තරඟ 60ක් සහ 20x20 ජාත්‍යන්තර තරඟ 11ක් වෙනුවෙන් තම දායකත්වය ලබා දුන්නා. ඔහු 2015 ලෝක කුසලානයේ එක් තරඟයකට පමණක් සහභාගී වූ අතර නැවත කිසි දිනක ඔහුගේ රට නියෝජනය කළේ නැහැ. 39 හැවිරිදී ඔහු විවිධ රැකියාවල නිරත වීමෙන් පසු වර්තමානයේ වඩු කර්මාන්තයේ නිරත වෙනවා. අංක 8 සුරජ් රන්දියු. සුරජ් රන්දියු කියන්නේ ශ්‍රී ලංකාවෙන් බිහිවු දක්ෂ තුන් ඉරියව් ක්‍රීඩකයෙක්. පිටදඟ පන්දු යවන මොහු ශ්‍රී ලංකාව වෙනුවෙන් එක්දින තරඟ 31කටත්, ටෙස්ට් තරඟ 12කටත්, 20x20 ජාත්‍යන්තර තරඟ 7කටත් තම දායකත්වය සැපයුවා. 2011 ලෝක කුසලාන අවසන් මහා තරගයට ක්‍රීඩා කිරීමේ අවස්ථාව ලද මොහු 2016 වර්ෂයේදී ක්‍රිකට් ක්‍රීඩාවට සමුදුන්නා. වර්තමානයේදී මොහු ප්‍රංශයේ පදනම් කරගත් ට්‍රාන්ස් දේවුනම් සමාගමක බස් රථ රියදුරෙකු ලෙස මෙල්බන්හි නව වෘත්තියක් සිදු කරමින් ඉන්නවා. රන්දියු සමගින් අනෙකුත් හිටපු ක්‍රීඩකයන් වඩ චින්තක ජයසිංහ සහ වොඩිංගන් මෙන්ගාද මෙල්බන්හි එම වෘත්තියේ නියුක්තව සිටින අතර ඔවුන් ඔවුන්ගේ නිදහස් කාලය තුල දේශීය ක්‍රීඩා සමාජය සඳහාද ක්‍රීඩා කරනවා. ඔබ YouTube channel එකක් පටන් අරන් අමතර ආදායමක් උපයන්න ආස කෙනෙක්ද? නැත්නම් ඔබගේ ව්‍යාපාරයේ සෙල්ස් අඩු වෙලාද? මාසිකට ලක්ෂ 10කට අධික නැරඹුම් වාර සහිත YouTube නාලිකාව සමගින් අපි ඔබගේ YouTube නාලිකාව ගැන මුළු රටටම කියන්නම්. අපෙන් ඔබට business promotions, YouTube channel promotions, YouTube productions, high quality audio and video creations, logo creations සමගින් YouTube සම්බන්ධ සියලුම සේවාවන් විශ්වාසනීයව කරගන්න. ඔයත් දැන්ම කතා කරන්න 0.75 897 45 90. අංක 7 ඇන්ඩ්‍රූ ෆ්ලින්ටොෆ්. ඇන්ඩ්‍රූ ෆ්ලින්ටොෆ් කියන්නේ ක්‍රිකට් ලෝකයේ බිහි වූ අති දක්ෂ තුන් ඉරියව් ක්‍රීඩකයෙක්. එංගලන්තයේ වෙනුවෙන් සුවිශේෂී මෙහෙයක් ඉටු කළ ෆ්ලින්ටොෆ් 2009 වර්ෂයේදී ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාවෙන් සමුගත්තා. ඉන්පසුව බොක්සින් ක්‍රීඩාවට යොමු වූ ෆ්ලින්ටොෆ් 2012 වර්ෂයේ පැවති බොක්සින් තරගයකදී සුපිරි බොක්සින් ක්‍රීඩක රිචඩ් ඩෝසන්වද පරාජය කළා. ඔහු ඒ අනුව බොක්සින් ක්‍රීඩාවෙන්ද සාර්ථක වුණා. පසුව නැවතත් ක්‍රිකට් ක්‍රීඩාවට පැමිණි ඔහු 2013 වර්ෂයේදී බිග් බැෂ් ලීගයේද ක්‍රීඩා කළා. වර්තමානයේදී දේපළ වෙළඳාමේ නිරත වන ෆ්ලින්ටොෆ් ඉදිරියේදී කුමන ශාස්ත්‍රයකට යොමු වේද යන්න නම් ප්‍රශ්නයක්. අංක 6 ෆිල් එඩ්මන්ඩ්ස්. 2005 වසරට පෙර එංගලන්තයේ අවසන් වරට අලුබඳුර තරගාවලියේ ජයග්‍රහණය කළේ 1986-1987 තරඟ වාරයේදී. මෙය එඩ්මන්ඩ්ස් ක්‍රීඩා කළ අවසන් අලුබඳුර තරගාවලිය වුණා. එකල එංගලන්තයේ සිටි දක්ෂතම දඟපන්දු යවනන්ගේ අයෙක් වූ ඔහු ක්‍රීඩාවෙන් සමුගැනීමෙන් අනතුරුව පතල් සහ ඛනිජ තෙල් ව්‍යාපාරයට යොමු වූ අතර වර්තමානයේ එංගලන්තයේ ප්‍රමුඛ පෙළේ ව්‍යාපාරිකයෙක් මෙන්ම පුවත් මවන්නෙක් බවටද පත් වෙලා තියෙනවා. අංක 5 ජෝගීන්දර් ශර්මා.
2007 විශ්වවිද්‍යාල ලෝක කුසලාන අවසන් තරගයේ අවසන් පන්දුවාරයේ යවමින් මංගල ලෝක කුසලාන තරගාවලියේ ශූරතාවය ලබා දීමට සමත් වූ ජෝගින්දර් ශර්මා වර්තමානයේ හරියානා ප්‍රාන්තයේ හිසාර්හි නියෝජ්‍ය පොලිස් අධිකාරී තනතුර දරනවා. පාකිස්තානයේ පරදවමින් සුපිරි අවසන් පන්දුවාරයක් ක්‍රියාත්මක කළ ජෝගින්දර් ඉන්දියානු ප්‍රීමියර් ලීගයේද තරග කිහිපයකට දායකත්වය සපයා ආබාධ තත්ත්වයන් හේතුවෙන් ඉක්මනින්ම ක්‍රිකට් ක්‍රීඩාවට සමුදෙන්නට සිදු වුණා. අංක 4 සඳගෝපන් රමේෂ්. ඊටම හොඳ ආරම්භක ප්‍රතිකරුවෙ ලෙස විචාරකයන් පවා පැසසුම් ලබා දුන් සමයක රමේෂ්ට ඉන්දියා ක්‍රිකට් කණ්ඩායමේ නිත්‍ය ස්ථානයක් හිමි නොවියේ. ඔහුගේ දක්ෂතා ස්ථාවර නොවීම හේතුවෙන් ටෙස්ට් ශතක 2ක් සහ අර්ධශතක 8ක් රැස් කළ ඔහු එක්දින තරග ආකෘතියේ අර්ධශතක 6ක්ද රැස් කර තිබුණා. කෙසේ වෙතත් ඉහත හේතුව නිසාම ඔහුට ඉන්දියා දේශීය තරග වලට පමණක් ක්‍රීඩා කිරීමට සිදු වූ අතර ඉන් විශ්‍රාම ගැනීමෙන් අනතුරුව දමිළ චිත්‍රපට නළුවෙක් ලෙස ඔහුගේ දෙවන ඉනිම ආරම්භ කළා. අංක 3 සුනිල් වෙත්තමුණි. තවමත් එක් දින තරග තුල ශ්‍රී ලංකා වෙනුවෙන් වැඩිම ප්‍රතිකරණ සාමාන්‍යයක් රඳවා සිටින්නේ සුනිල් වෙත්තමුණි. ශ්‍රී ලංකා වෙනුවෙන් ඔස්ට්‍රේලියාවට එරෙහිව තම මංගල එක් දින තරගයේදීම අර්ධශතකයක් රැස් කිරීමට සමත්වන සුනිල් එම ඉනිමේදී ජෙෆ් තොම්සන් විසින් යවූ පන්දුවකට ආබාධයකට ලක්වී රෝහල්ගත වන්නට සිදු වුණා. කෙසේ වෙතත් එකල ශ්‍රී ලංකාව ජාත්‍යන්තර ක්‍රිකට් තරඟ අඩු ප්‍රමාණයක් ක්‍රීඩා කළ හේයින්ම ඔහු ක්‍රිකට් ක්‍රීඩාවට සමුදු වීමට සිදු වුණා. ඒ වන විටත් ඔහු ශ්‍රී ලංකා ගුවන් සේවයේ ගුවන් නියමක ලෙස කටයුතු කළ අතර ඔහු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩා කිරීමට පෙරද එම රැකියාවේ නිරත වුණා. 1996 ලෝක කොසලාන තරගාවලියේදී ලෝකශූර ශ්‍රී ලංකා කණ්ඩායම රැගත් ගුවන් යානයේ ගුවන් නියමුවා වූයේද සුනිල් වෙත්තමුණි. අංක 2 ට්‍රාවිස් ෆ්‍රෙන්. සිම්බාබ්වේ ක්‍රිකට් පෙළේ දක්ෂ තුන්ගිරියව ක්‍රීඩකයෙක් වුණු ට්‍රාවිස් ෆ්‍රෙන්ගේ ජාත්‍යන්තර ක්‍රිකට් දෙවිය අවසන් වූයේ අවාසනාවන්ත අයිරින්. 2004 වසරේදී සිම්බාබ්වේ ක්‍රිකට් ආයතනය ෆ්‍රෙන් ඇතුළු ක්‍රිකට් ක්‍රීඩකයන් 14ක් ක්‍රිකට් ක්‍රීඩාවෙන් ඉවත් කිරීමෙන් අනතුරුව ෆ්‍රෙන් ඔස්ට්‍රේලියාවේ ලී ක්‍රිකට් තරග ක්‍රීඩා කිරීම සඳහා පිටත් වුණා. 2005 වසරේදී ඔහුට එංගලන්තයේ ඩර්බිෂේ ප්‍රාන්තයට ක්‍රීඩා කිරීමට අවස්ථාවක් උදා වුණත් දිගින් දිගටම ආබාධයන්ට ලක්වීම නිසා ඔහුගේ ක්‍රිකට් දිවිය සීමා වුණා. ඒ අතරතුරම ඔහු වාණිජ ගුවන් නියමකු ලෙස කටයුතු කිරීමට එංගලන්තයේදීම පුහුණු වූ අතර 2007 වසරේදී ඔහු වාණිජ ගුවන් නියමකු ලෙස ගුවන් බලපත්‍රයකටද හිමිකම් කිව්වා. එතැන් පටන් ඔහු මැද පෙරදිග ගුවන් නියමකු ලෙස සේවය කරනවා. අංක 1 හෙන්රි ඔලොංගා. 1995 2003 කාල වකවානුවේ සිම්බාබ්වේ පිළ නියෝජනය කළ දක්ෂ වේගපන්දු යවන්නෙකු වන හෙන්රි ඔලොංගා ටෙස්ට් තරඟ 30ක්ද එක් දින තරඟ 58ක්ද නියෝජනය කළා. 2003 වර්ෂයේදී ඔහු ජාත්‍යන්තර ක්‍රිකට් පිටියෙන් සමුගත් පසුව පූර්ණ කාලීන ගායකයෙක් ලෙස කටයුතු කළා. 2006 වර්ෂයේදී ඔහුගේ ප්‍රථම ඇල්බමය වන ඔරේලියා නිකුත් කළා. ඔහු වඩාත් ප්‍රචලිත වූයේ ඔස්ට්‍රේලියාවේ ද වොයිස් රියලිටි තරඟයේදී විනිසුරන් පවා පුදුම කළ ගායනයක් ඉදිරිපත් කළ පසුවයි.